වෙල්කම් කියලා පිළිගන්නවා අදත් හැමෝම ඊමනේ විත්නී YouTube channel එකට. ඉතින් මම තවත් අලුත් වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අද මම මේ වීඩියෝ එකකින් කතා කරන්න යන්නේ YouTube එක හරහා කරන්න පුළුවන් සුපිරිම වැඩක් ගැන. වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕන තාමත් ඊමනේ විත්නී channel එක subscribe කරලා නැත්තම්. හරිද? subscribe කරලා channel එකත් එක්ක එකතු වෙන්න. subscribe කරන්න කලින් channel එකේ වීඩියෝ ටිකක් බලලා ඉන්න. හරි ප්‍රයෝජනයක් තියෙනවා නම් channel එක subscribe කරලා තියාගන්න කියලා කියනවා. හරි. අපි අද වීඩියෝ එකට යමු. හරි. මම කතා කරන්න යන්නේ special AI tool එකක් පාවිච්චි කරලා videos create කරලා ඒ videos හරහා unlimited earn කරන ක්‍රමයක් ගැන. හරිද? මම example එකක් හැටියට ඔයාලට කැමති niche එකක් මේකදී තෝරගන්න පුළුවන්. weight loss හරි. එතකොට motivation niche එක, make money online කැමති niche එකක් තෝරගන්න පුළුවන්. මම කියන්නේ මොකද්ද කියලා තේරෙයි. බලාගෙන ඉන්න. මම නිකමට මේක type කරනවා smoothie diet කියලා. smoothie diet 21 day program කියලා මෙතන මම type කරනවා. හරිද? ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ smoothie day 21 program කියන්නේ ClickBank එකේ තියෙන product එකක්. හරිද? ඔයාලට ClickBank account එකක් නැත්නම් worry වෙන්න එපා. දැන් ලංකාවේ අයට ClickBank account හදන්න බෑ. හරි ඒක ඒ chance එක නැති කරගන්න අර තියෙන්නේ අපේ කට්ටියම තමයි. හරි 2018 න් පස්සේ තමයි ඒක cancel කරලා තියෙන්නේ. හරිද? ඉතින් මේ බලන්න මෙන්න මේ වීඩියෝ එක ගත්තොත් මේ වීඩියෝ එකට views තියෙනවා 8600. හැබැයි subscribers ලා ඉන්නේ තාම 296ක් විතරයි. හරිද? මම ඕනම ප්ලේ කරලා පෙන්නන්න. ඉතින් මේ බලන්න මේ වීඩියෝ එක හදලා තියෙන විදිය. හරිද? මේ වගේ වීඩියෝ එකක් ලේසියෙන් අපිට හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ වීඩියෝ එකේ description එක යටට ගියොත් බලා ගන්න පුළුවන් මේ product එක buy කරන්න ඕන කරන link එක මෙතන මෙයා දාලා තියෙනවා. මම ඒක click කරලා පෙන්නන්න. මෙන්න මේ විදියට මේ තියෙන්නේ ඒ product එක. ඉතින් කවුරු කෙනෙක් මේ මෙතනින් ගිහලා buy කරොත් මේ link එක දාපු කෙනාට commission එක එනවා. හරි මාන 8674ක් views තියෙනවා. ඒක අනිවාර්යයෙන්ම මේ 8674ක් views වලින් මෙතනදී අපි ගත්තොත් 10ක්වත් convert වෙන්න පුළුවන් අනිවාර්යෙන්ම. හරිද? ඉතින් බලන්න ඔයාලට බලා ගන්න පුළුවන් මේ product එක. ඉතින් මේ වගේ තමයි ඉතින් මේක කරන්නේ කොහොමද කියලා අපි බලමු. මම ඔක්කොටම පාවිච්චි කරන්න පුළුවන් site එකක් ගැන කතා කරනවා digis.24 ගැන. මම මේ ගැන මීට කලින් ඕන තරම් videos ගෙනල්ලා තියෙනවා. මේකේ products promote කරන ක්‍රම ගැන. ඉතින් මම අද මේ Sinhala solution කියන product එක promote කරන ක්‍රමය ගැන කියන්න යන්නේ YouTube එක හරහා. හොඳට බලාගෙන ඉන්න. ඔයා මුලින්ම ඔයා කැමති product ඔයා මුලින්ම කැමති niche එකක් තෝරගන්න. weight loss හරි එහෙම නැත්නම් make money online හරි මොකක් හරි. දැන් මම weight loss කියන niche එක තෝරගත්තා. ඒ niche එක යටතේ තියෙන product එකක් තමයි මේ Sinhala solution කියලා කියන්නේ. හරිද? ඊට පස්සේ Google එකට ගිහලා type කරන්න Sinhala solution හරි මොකක් හරි අදාළ product එකේ නම type කරලා search කරන්න. එතකොට මේ වගේ ඕන තරම් reviews එනවා බලා ගන්න පුළුවන්. හරිද? මේ විදිහට reviews එනවා බලා ගන්න පුළුවන්. හරි. මේ විදිහේ article එකක් හොයාගත්තා. article එකක් හොයාගත්තායින් පස්සේ ඔයා Google එකට ගිහලා ඊට පස්සේ type කරන්න in video කියලා. in video කියලා type කරායින් පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ AI program එක. මම මේ click කරනවා. click කරායින් පස්සේ මෙන්න මේ විදිහට ඒක
ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන්. දැන් මම මේක account එකක් හදාගෙන මම account එකක් හදාගෙන ඉන්නේ. ඒක මේ විදිහට පෙන්නන්නේ. ඔයා අනිවාර්යෙන් account එකක් හදා ගන්න ඕන. ඇත්තටම මේක ඔයාට free පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි free පාවිච්චි කරාම watermark එක වැටෙනවා invideo.io කියලා. නැත්නම් ඔයාට අප්ග්‍රේඩ් කරගන්න පුළුවන්. ඇත්තටම watermark එක තියෙන එක ප්‍රශ්නයක් නෙමෙයි. YouTube එකට වීඩියෝ දාද්දි. එහෙම නැත්නම් ඔයාට මෙතනින් වීඩියෝ එක හදලා ඉවරලා මොකක් හරි වීඩියෝ එඩිටින් software එකක් පාවිච්චි කරලා ඒ watermark එක ඕනනම් remove කරගන්නත් පුළුවන්. හරිද? ඕන තරම් ඒ කියන්නේ videos YouTube එකෙත් ඇති. ඒ watermark remove කරගන්න එකට අදාළව. හරිද? මම මෙතනින් text to video කියන එක දෙනවා. text to video කියන එක දීලා මෙතන මම aspect ratio එක 16:9 කියන එක select කරනවා. එහෙනම් select කරායින් පස්සේ මෙන්න මේ වගේ ඕන තරම් අපිට video templates බලා ගන්න පුළුවන්. හරිද? මේ විදිහට ඕන තරම් මේ video templates බලා ගන්න පුළුවන්. මම මේ වලින් මෙන්න මේ template එක තෝරගන්නවා. template එක තෝරගෙන use this template කියන එක දෙනවා. එහෙම දුන්නායින් පස්සේ මෙන්න මේ වගේ page එකකට එනවා. මෙතනදී ඔයාට ඔයාගේ වීඩියෝ එකේ headline එක මුලින්ම දාන්න ඕන. දැන් මම මෙතන Sinhala solution review කියන එක අරගෙන what is Sinhala solution කියන එක මෙහෙම select කරගෙන මේක මම copy කරගන්නවා. copy කරගෙන මෙතනට paste කරනවා. හරිද? paste කරගෙන මෙන්න මේ විදිහට මේ line by line මම මෙහෙම ඔක්කොම ටික ගන්නම්කෝ. මෙන්න මේ ටික ගත්තා. මෙතනට paste කරා. ඊට පස්සේ මෙන්න මෙහෙම පොඩ්ඩක් මේ lines වෙන් කරන්න. නැත්නම් ඔයාට එහෙම වීඩියෝ එක හැදෙද්දි පොඩ්ඩක් අර මේ ඕන්ට වඩා නිකන් දිග වාක්‍ය පෙනේ. එතකොට ඒක ගැලපෙන්නේ නැහැ. මෙන්න මේ විදිහට ඊට පස්සේ ඊටු ටික දාගන්න මේ විදිහට දාගත්තා. මේ විදිහට මම මෙතනට වෙනකම් අරගෙන මේ විදිහට දාගත්තා. මම මේක මේ විදිහට කොටස් වලට කඩා ගන්නවා. මෙන්න මේකෙන් කඩා ගත්තා. මේ විදිහට මේක දාගත්තා. තව කොටසක් මම අරගන්නවා. අරගෙන මෙන්න මේ විදිහට මේක ඇඩ් කරගන්නවා. හරිද? මේ විදිහට තමයි මේක කරන්නේ. මේකට මේක දිග වැඩි කියලා තේරෙන්න ඕන. තවත් මේක කොටස් වලට කඩා ගන්න පුළුවන්. මේ විදිහට ඔයා මේක ලස්සනට හදා ගන්න. මම දැන් මේක වැඩි හදා ඉන්නේ නැහැ. මේක පෙන්වන්න ඕන නිසායි කරන්නේ. ඊට පස්සේ next කියන එක දෙන්න. next කියන එක දුන්නාන් පස්සේ automatically මේ AI tool එකෙන් අපේ වීඩියෝ එක හදලා දෙනවා. ඉතින් මේක progress එක 100% වුණාන් පස්සේ ඔයාට මෙන්න මේ විදිහට වීඩියෝ එක ක්‍රියේට් කරනවා බලා ගන්න පුළුවන්. හරිද? ඉතින් මේ විදිහට බලන්න ඒ අදාළ අපේ කීවර්ඩ් වලට ගැලපෙන විදිහට මෙයා images එකක් දාලා තියෙනවා. දැන් මෙතන මේ පටන් ගන්නදී මේ Sinhala solution තියෙන එක තියෙනවානේ. දැන් අපිට Google එකට ගිහිල්ලා මේ විදිහට Sinhala solution කියලා type කරන්න පුළුවන්. දැන් මෙතනදී මේ image එක නිකන් ගැලපෙන්නේ නැහැ වගේ තියෙනවා. හරිද? මේ image එක ගැලපෙන්නේ අපිට ඕන නම් මේක වෙනස් කරගන්න පුළුවන්. මේක delete කරලා මම Google එකට ගියා. Google එකට ගිහිල්ලා Sinhala solution කියලා type කරලා මේ images මේක download කරගන්නවා. මම මේක JPG විදියට download කරගන්නවා desktop එකට. හරිද? ඊට පස්සේ මේක මම delete කරනවා. delete කරලා මෙතන මම upload කියන තැනින් මෙන්න මේ විදියට මේක upload කරගන්නවා. upload කරගෙන මේක මෙතනට add කරගන්නවා. ඔන්න අපේ image එක මෙන්න මේ විදියට add වෙලා තියෙනවා. ඉතින් මේවා උනත් අපිට ඕන විදියට කැමති images දාගන්න පුළුවන්. ඒ වුණාට ඊට අමතරව ඔයාලට
ඩවුන්ලෝඩ් කරගන්න අප්ලෝඩ් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතනින් උනත් ඉමේජස් ගන්න පුළුවන්. මෙතන තියෙනවා ඇඩ්වාන්ස් එඩිටර් කියලා එකක්. ඇඩ්වාන්ස් එඩිටර් කියන එකට ගියයින් පස්සේ ඔයාලට මේකේ තවත් ෆීචර්ස් බලා ගන්න පුළුවන්. හරිද? ඉතින් මේක සුපිරි AI tool එකක් ඔයාලට තේරෙනවා ඇති. දැන් මෙතනදී ඔයාලට ඕන නම් background music එකක් උනත් දාන්න පුළුවන්. හරිද? මම මේක අයින් කරගන්නවා. මේක අයින් කරගන්නවා. අයින් කරගෙන මෙතන තව පොඩි දෙයක් මට කියන්න ඕන. ඔයාලට මේකට voice over එකක් උනත් දෙන්න පුළුවන්. දැන් මෙතන මම මේ වටේ Sinhala solution කියන එක ගත්තොත් මෙතන මම මේ වීඩියෝ ක්ලිප් එක අදාළ ක්ලික් කරලා මෙතනට ගිහලා ක්ලික් කරනවා. ක්ලික් කරලා මෙතන voice over කියන තැනට ගිහිල්ලා automated text to speech කියන එක දෙනවා. ඊට පස්සේ generate voice over කියන එක දෙනවා. දීලා මෙතනට මම add කරනවා. දැක්කද? voice over එක ලස්සනට add වුණා. මේ විදියට. මම මේක play කරලා පෙන්නන්න. What is the Sinhala solution? දැක්කද? ඊට පස්සේ මම මේ වීඩියෝ ක්ලිප් එක ක්ලික් කරනවා. ක්ලික් කරලා voice over කියන එකට යනවා. automated text to speech කියන එක දෙනවා. ඊට පස්සේ මම දෙනවා generated voice over. ඊට පස්සේ add කියන එක දෙනවා. දුන්නාම මම වීඩියෝ එක play කරලා පෙන්නන්නම්. The Sinhala solution is a program that is designed to help women reduce weight in 28 days. මෙන්න මේ විදිහට ලස්සනට අපිට ඕන විදිහට වීඩියෝ එක හදාගන්න පුළුවන්. ඉතින් මේකේ තියෙන එකම අපි free version එක පාවිච්චි කරද්දී තියෙන එකම drawback එක තමයි. ඒක drawback එකක් නෙමෙයි. invideo.io කියන watermark එක මේකේ වැටලා තියෙනවා. හරි. අපිට ඊට පස්සේ මේක download කරගන්න පුළුවන්. මේ වීඩියෝ එක මීට වඩා ලස්සනට හදාගන්න මම අර හිමීට කරන්න ගත්තොත් වීඩියෝ එක ගොඩක් දිග්ගස් වෙන හින්දා මේක මම වැඩි එහෙම කරන්න යන්නේ නැහැ. හරිද? මේ විදිහට ක්ලික් කරායින් පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ වීඩියෝ එක රෙන්ඩර් වෙනවා. හරි මේ රෙන්ඩර් වෙච්ච වීඩියෝ එක ඊට පස්සේ අපිට තියෙන්නේ අපි මොකක් කරේ නිච් එකට අදාළව අපි weight loss හරි එහෙම නැත්නම් motivation හරි මොන්තන් products තියෙනවනේ make money online හරි මොකක් කරේ එකට product එකට අදාළ review එකක් Google එකේ search කරලා හොයාගෙන ඒ review එකේ තියෙන sentence අරන් ගිහිල්ලා in video එකට දාලා අපිට video එක create කරගන්න තියෙන්නේ. create කරලා YouTube එකට upload කරන්න. දවස් 30ක් එක දෙකට YouTube එකට upload කරන්න videos channel එකක් හදලා එතකොට channel එක ලේසියෙන්ම grow up කරගන්න පුළුවන්. අනිත් එක තව දෙයක් මතක තියාගන්න. ඔයා IQ හරි tube buddy හරි මොකක් tool එකක් පාවිච්චි කරන්න. එතකොට ලේසියෙන්ම ඔයාට keywords කියන දේ හොයාගන්න පුළුවන්. හරිද? What is the Sinhala solution? හරි. The Sinhala solution is a program that is හරිද? create වෙච්ච වීඩියෝ එක මෙතනින් අපිට download කරගන්න පුළුවන්. හරි. මගේ download කරගත්ත වීඩියෝ එක පෙන්නන්න. What is the Sinhala solution? මේ තියෙන්නේ The Sinhala solution is a program that is designed to help women reduce බලා ගන්න පුළුවන්. මේ tool එකේ තියෙන powerful එක. හරි. අනිවාර්යයෙන්ම මේක use කරලා වැඩක් පටන් ගන්න. අනිවාර්යයෙන්ම vida IQ හරි tube buddy හරි tools පාවිච්චි කරලා keywords keywords add කරන වැඩේ ලේසියෙන්ම කරගන්න. ඉතින් මේක තමයි අද මට මේ වීඩියෝ එකේදී කියන්න උනේ. ඊට අමතරව තව දෙයක් අනිවාර්යයෙන්ම මේ product එකට අදාළ link එක හරි affiliate link එක මෙතනින් අරගෙන අනිවාර්යෙන් පහළ description එකේ දාන්න. එතකොට buyer කෙනෙක් ගිහලා එක click කරලා buy කරන් පස්සේ ඔයාලට commission එකක් එනවා. ඉතින් මේක තමයි අද මට මේ වීඩියෝ එකේදී කතා කරන්න ඕන වුණේ. ඉතින් වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්න, comment කරන්න, share කරන්න.
ඉතින් ඔයා තාමත් ඊමනි විත්නි channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා දැම්ම channel එකත් එක්ක එකතු වෙන්න කියලා කියනවා. ඉතින් මම affiliate marketing related වෙච්ච video, freelancing, ඊට අමතරව YouTube ගැන කතා කරන videos සෑහෙන ප්‍රමාණයක් අප්ලෝඩ් කරලා තියෙනවා. හරි මේ NFT කියන දේ ගැන මම තවත් ඉස්සරහට කතා කරනවා. හරිද? මේ NFT වීඩියෝ එකත් බලන්න. ඉතින් අනිවාර්යෙන්ම මේකෙන් දෙයක් ඉගෙන ගන්න subscribe කරලා නිකන් ඉන්න එපා. මේකෙන් දෙයක් ඉගෙන ගන්න. ඒක තමයි වටින්නේ. subscribe කරන්න නැතත්. ඉතින් ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකම් thank you. ගිහින් එන්න.